ඕල්කට් මහා විද්‍යාලය ඉදිරිපිට ආදි ශික්ෂ සංවිධානය කරන ගංවතුර සහනාධාරයක අදින් අවසන් කරනවා. හවස ඕල් බොයිස්ලා හරියට මේක කියයි, ඔය කට්ටිය කියයි. මේක ඔර්ගනයිස් කරන කට්ටිය ඕල් බොයිස්ලා ඒගොල්ලන් කියයි මේ අද අන්තිම දවස. හේතුව අයහපත් කාලගුණ තත්ත්වයෙන් පීඩාවට පත් වූ ජනතාවන් ඕල්කට් ආදිශීය සංගමය සහ ඕල්කට් ප්‍රජාව සහ වැලිවත සිංහල මුස්ලිම් ප්‍රජාව සහ එකතු වෙලා මේ අපි මෙහෙම වැඩසටහනක් ආරම්භ කරා පෙරේදා දිනේ හවස. පෙරේදා දිනේ හවස පටන් අද රාත්‍රී 7 දක්වා අපි මේක පටන් ගන්න පටන් මේ කරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. තව සුළු මොහොතයි තියෙන්නේ මේ වැඩසටහන නිම කරන්න. මොහොතයි තියෙන්නේ මේ වැඩසටහන නිමා කරන්න. ඔබට හැකි පමණින් පැමිණ ඔබගේ ආධාරය අපිට ලබා දෙන මෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔයාලගේ ආධාරය අපි ආදරයෙන් බලාපොරොත්තු වෙනවා අපේ මේ අසරණ ජනතාව වෙනුවෙන්. இன்றைக்கு 7 மணிக்கு கால் ஓல்கட் ஸ்கூல்கிட்ட வந்து ஓல்ட் பாய்ஸ் அரேஞ்ச் பண்ணின டொனேஷன் வந்து இன்றையோட ஃபினிஷ் ஆகுது. லாஸ்ட் ஃபைனல் 7 o'clock 7 பிஎம்மோட இன்றைக்கு 7 மணியோட முடிஞ்சு සාමන් කොණන් තන්ද எல்லாருக்கும் ரொம்ப නන්රි. බඩු දීපු ගෙනල්ලා දීපු හැම දෙනාටම එක වචනෙන් හරි උදව් කරපු එකට, එක වචනෙන් හරි මේව ෂෙයාර් කරපු එකට ගොඩක් පින්, බොහොම ස්තුතියි. වචන නෑ ඒ වලට කියන්න. ඇත්තටම රට වෙනුවෙන් කරපු හැම මහන්සියම බොහොම ස්තුතියි. මේ බඩු ඕගොල්ලන් ගෙනල්ලා දීපු බඩු ඒ විදිහටම 100%ක් වාකීමෙන් කියන්න.